ලංකාවේ ස්මාර්ට්ම විද්‍යා පන්තියට ඔයා මේ එකතු වෙලා ඉන්නේ. ඉතින් පුතේ මේ කියන්න යන්නේ අපේ ලංකාවේ ස්මාර්ට්ම විද්‍යා පන්තියේ ජූනි මාසයේ මෙහෙයුම ගැන. මුළු ලංකාවටම ඔන්ලයින් අවකාශයෙන් උගන්වනවා වගේම පුතේ අපි ගම්හොළ දිනංස ආයතනයේ, නාවලපිටිය සන්රි ආයතනයේ, යක්කල සිප්පන් ආයතනයේ උගන්වනවා. ඉතින් පුතේ අපි සූදානම් කරලා තියෙන මේ පාඩම් අපි මෙහෙමයි උගන්වන්නේ. මෙන්න මේ තියෙන දවස්වලදී අපි මේ සලකලා තියෙන පන්තිවලදී අපි කියනවා වගේම අපි පන්ති සිද්ධ කරනවා අපේ ඔන්ලයින් අවකාශයෙන්. ඒ වගේම පුතේ අපි ගම්පල දිනංස අධ්‍යාපන ආයතනයේ උගන්වද්දී ඒකට අදාළ කාලසටහනක් ඔයාලට මෙතන දැක ගන්න පුළුවන් අපේ වැඩපිළිවෙල ගැන. අපි නාවලපිටිය ප්‍රදේශයේ සන්රේ අධ්‍යාපන ආයතනය උගන්වනවා. ඊට අදාළ කාලසටහන ඔයාලට මෙතන දැක ගන්න පුළුවන්. අපි යක්කල ප්‍රදේශයේ සිප්වන් ආයතනයේ අපේ පන්ති පවත්වන්නේ 10 සහ 11 ශ්‍රේණි විතරයි පුතේ. එතකොට ඔයාලට පේනවා මෙන්න තියෙනවා ඔයාලට පවත්වන පාඩම්. ඉතින් ලංකාවේ ස්මාර්ට්ම විද්‍යා පන්තියට අපි ආරාධනා කරනවා එන්න එකතු වෙන්න ස්මාර්ට් විදියට ටියුට් පැක් එකක් එක්ක ප්‍රැක්ටිකල් කරලා විද්‍යාව ගොඩ දාගන්න. එහෙනම් අපි හමු වෙමු.